Hello guys, welcome back to my YouTube channel. ඔන්න 23 වෙනිදා තමයි අපේ කැම්පස් එකේ අපේ ෆැකල්ටි එකේ ඉනොගියුරේෂන් එක තිබ්බේ. අපිට උදේ 9 වෙද්දි තමයි කැම්පස් එකේ ඉන්න කියලා තිබ්බේ. මං අම්මත් එක්ක හයිවේ බස් එකේ ගියේ. එතකොට අපිට මාකුඹුර ඉඳන් මාතරට යන්න පැය දෙකක් වගේ තමයි යන්නේ. ඉතින් සෑහෙන කාලයක් බලාගෙන හිටියා මේ දවස එනකන්. අපිට රබීන්ද්‍රනාත් ටාගෝර් මෙමෝරියල් ඔඩිටෝරියම් එකට තමයි එන්න කියලා තිබ්බේ. අපි කොහොම හරි එතෙන්ට යනකොට 9 පහු වුණා. ඒත් පටන් අරන් තිබ්බේ නැහැ. අපේ ෆිෂරීස් ෆැකල්ටියටයි ඇග්‍රි ෆැකල්ටියටයි දෙගොල්ලන්ටම එකට තමයි ඉනොගියුරේෂන් එක තිබ්බේ. මුලින්ම අපේ VC ඒ කියන්නේ වයිස් චාන්සලර් ගේ ස්පීච් එක තිබ්බා. ඊට පස්සේ ෆැකල්ටි දෙකේ ඩීන්ස්ලාගේ මේ ස්පීච් එක තිබ්බා. කොහොම හරි ඊට පස්සේ අපේ ඔක්කොම රෙජිස්ට්‍රේෂන්, එන්රෝල්මන්ට් ඉවර වෙලා, කට්ටිය පොඩ්ඩක් එකතු වෙනකන් තමයි මේ බලාගෙන ඉන්නේ. අපිට රෙජිස්ට්‍රේෂන් තිබ්බට ෆිසිකලි පටන් ගන්නවා කිව්වේ මැයි 26 වගේ. ඉතින් ආපහු මාතර පැත්තේ වෙන්නේ නැති නිසා අපි එදාම බෝඩින් හොයන්න ගියා. ඇත්තටම මම ව්ලොග් එකක් කරනවා කියලා හිතාගෙන ගියාට මට අමතක වුණා සමහර වීඩියෝ ක්ලිප්ස් ගන්න. කොහොම හරි අපි 4 වගේ වෙද්දි බෝඩින් බලලා ඇඩ්වාන්ස් එකකුත් දීලා ඉවර කරා. ඉතින් අන්තිමට අපි මාතර ස්ටෑන්ඩ් එකෙන් හයිවේ බස් එකේ නැගලා ආයි කොළඹට ආවා. මේ තියෙන අපි ඒදි ගත්ත ෆොටෝස්. So guys, මං ආයි ඉක්මනටම වීඩියෝ එකක් අරගෙන එන්නම්. එතකන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අමතක කරන්න එපා..